ඔන්න අද මම ඔයාලට මල් පඳුරක් හදන විදිහ කියලා දෙනවා. අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලටත් පුළුවන් මේ නිර්මාණය කරලා ඔයාලගේ මේසෙ එහෙම ලස්සන කරගන්න. වෙනද විදිහටම මේකට ගන්න කොළවල ප්‍රමාණයන් මම වීඩියෝ එකේ දාලා තියෙනවා. අපි දැන් මුලින්ම මලේ නටුව හදාගන්න විදිහ බලමු. මේ ගන්න නටුව තමයි මම හදන මල් පඳුර තියෙන උසම මල විදිහට මම පාවිච්චි කරන්නේ. අපි හදන අනිත් මල් සේරගෙම උස ප්‍රමාණය මේ උස ප්‍රමාණයට වඩා අඩු වෙන්න ඕනේ. ඊළඟට අපි මල හදාගන්නේ කොහොමද කියලා බලමු. ඔයාලට පුළුවන් මේ මල තව ටිකක් ලස්සන කරගන්න මැදින් පබළුවක් අලවන්න. ඊළඟට මම මේ මල් පඳුර තව ටිකක් ලස්සන කරගන්න කොළ ටිකක් කපා ගන්නවා. ඔයාලට පුළුවන් මේ කපා ගන්න කොළ මල් පඳුරට ගැලපෙන පාටකින් කපා ගන්න වගේම ගැලපෙන උසකින් කපා ගන්න. මම ඒ වගේ කපාගත්ත කොළ කීපයක් පාවිච්චි කරනවා මේ මල් පඳුර ලස්සන කරගන්න. මම අද හදන මල් පඳුරට මේ වගේ මල් 17ක් පාවිච්චි කරනවා. ඒවයි උස ප්‍රමාණයන් එකින් එකට වෙනස්. ඊළඟට මම මේ මල් ටික රඳවන්න මේ වගේ වැලි පුරවපු මේ වගේ පොඩි කප් එකක් පාවිච්චි කරනවා. අපි දැන් බලමු මල් ටික කොහොමද රඳව ගන්න කියලා. ඔයාලත් මං අද කියලා දුන්න නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. තාමත් ඔයාලා මව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මං ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.